මේ වන විට මාතර දිස්ත්‍රික්කය තුළ ඩෙංගු රෝගය බරපතල ලෙස ව්‍යාප්ත වෙමින් පවතිනවා. ඒ අනුව රුහුණ විශ්වවිද්‍යාලයේ 23 හැවිරිදි ශිෂ්‍යාවක්ද ඩෙංගු මාරයාට ගොදුරු වී ජීවිතක්ෂයට පත්ව තිබෙනවා. මාතර දෙනියාය ප්‍රදේශයේ පදිංචි ඇය රුහුණ විශ්වවිද්‍යාලයේ මානව ශාස්ත්‍ර සහ සමාජීය විද්‍යා පීඨයේ අධ්‍යාපනය ලබමින් සිටියා. ඩෙංගු රෝගය වැළඳීමෙන් පසුව ඇය සිය මිතුරන් වෙත කළ WhatsApp පණිවිඩයක් සම්බන්ධයෙන් මේ වන විට බොහෝ දෙනෙක් සංවේගයට පත්ව සිටිනවා. උපුටා ගැනීම. මේ අහන්නකෝ, මට ඩෙංගු හැදිලා. මං ගෙදර ආවා, ඩෙංගු පොසිටිව්. මට ඩාන්ස් එකට එන්න බැරි වෙයි ළමයි. සොරි. මං නොමැරුණොත් එන්නම් යාළුවනේ, ඔයාලව බලලා යන්න. උපුටා ගැනීම අවසන්. රුහුණ විශ්වවිද්‍යාලයේ සිසුන් බලධාරීන්ගෙන් ඉල්ලා සිටින්නේ තවත් ජීවිතයක් බිලිගන්නා තෙක් නොසිට විශ්වවිද්‍යාල පරිසරය තුළ ඩෙංගු මර්දන වැඩපිළිවෙලක් කඩිනමින් ආරම්භ කරන ලෙසයි. මෙවැනි පුවත් ඉදිරියටත් බලන්න සබ්ස්ක්‍රයිබ් කර රැඳී සිටින්න අප සමග.